Welcome to Jayatissa Athaudahetti YouTube channel. Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේ මම time කියන වචනය හා බැඳුණු තවත් ප්‍රකාශයන් 8ක් ඔබ හමුවට ගෙන එන්නයි සූදානම් වෙන්නේ. ඔබ දන්නවා පසුගිය පාඩම් දෙකකදී මම time කියන වචනයේ යෙදෙන විශේෂ අවස්ථා ගණනාවක් ඔබට පැහැදිලි කළා. එහෙමනම් අද දවසේදී තවත් අපේ ජීවිතයට දෛනික කතාබහට අවශ්‍යම වන time සම්බන්ධ වචන කීපයක් ඉගෙන ගනිමු. අදත් පාඩම පටන් ගන්නට මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම channel එක subscribe කරලා like එකකුත් දාලා අවසන් වෙනකම් පාඩම බලාගෙන ඉන්න ඔබට තව දුරටත් දෛනික කතාබහට අවශ්‍ය වෙන කාලය සම්බන්ධ විවිධ ප්‍රකාශ ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙනවා. හොඳයි. එහෙනම් අපි පාඩමට එමු. Different expressions connected with time. කාලය හා බැඳුණු විවිධ ප්‍රකාශ. Different expressions connected with time. By the time. කාලය වන විට. By the time. by the time කියලා කියනවා කාලය වන විට කියලා කියන්න. ඒ වන විට වගේ කියන්න. ඒක වාක්‍යයකට සම්බන්ධ කරලා අපි ඉගෙන ගමු. හොඳට සවන් දෙන්න මේ වාක්‍යයට. By the time he gets up, the bus will have gone. ඔහු නැගිටින විට බසය ගොස් තිබේවි. By the time he gets up, the bus will have gone. ඔහු නැගිටින විට බසය ගොස් තිබේවි. By the time he gets up, the bus will have gone. by the time කියන්නේ යම්කිසි වෙලාවක් වන විට කියන්නේ. එතකොට by the time he gets up ඔහු නැගිටින විට get up කියලා කියන්නේ නිින්දෙන් අවදි වෙනවා නැගිටිනවා. by the time he gets up ඔහු නැගිටින විට the bus will have gone බසය ගොස් තිබේවි. එතකොට ගිහිල්ලා කියන්නේ have gone යනවට go ඒකේ past participle එක gone will have gone කියන්නේ ගිහිල්ලා තිබේවි කියලා කියන්නේ. තිබේවි කියන්නේ තමයි will have කියන්නේ. තියනවට have will have තිබේවි gone ගිහිල්ලා. එහෙනම් ඔන්න ඔබට දැන් වාක්‍යය හොඳින්ම පැහැදිලි. by the time he gets up the bus will have gone. ඔහු නැගිටින විට බසය ගොස් තිබේවි. By the time he gets up, the bus will have gone. දැන් අපි යමු ඊළඟ අවස්ථාවට. මේ බලන්න. Pass the time. කාලය ගෙවනවා. Pass the time. කාලය ගෙවනවා. Pass the time. දැන් මේ විදේශ ජාතිකයෙකුගේ කටහඬින්ම මේ වාක්‍යයට සවන් දෙන්න එය ඔබට බෙහෙවින්ම ප්‍රයෝජනවත් වෙන්නේ ඉංග්‍රීසිය වැනි භාෂාවක් ඉගෙන ගද්දී ඒ භාෂාව කතා කරන අයගේ කටහඬවල් වලින් අහලා පුරුදු වෙනකොට ඔබට 100%ක්ම නිවැරදි ඉංග්‍රීසි ඉගෙන ගන්න අවස්ථාව ලැබෙන නිසා. එහෙමනම් බලමු අපි නැවත වතාවක් සවන් දීලා. Pass the time. කාලය ගෙවනවා. I am reading this book just to pass the time. මම මේ පොත කියවන්නේ නිකමට කාලය ගත කරන්න. I am reading this book just to pass the time. මම මේ පොත කියවන්නේ නිකමට කාලය ගත කරන්න. I am reading this book just to pass the time. හොඳයි බලමු එහෙනම්. I am reading this book. I මම am reading කියවමින් ඉන්නවා කියවනවා this book මේ පොත just to pass the time. නිකන් කාලය ගෙවලා දාන්න. I am reading this book just to pass the time. මම මේ පොත කියවන්නේ නිකමට කාලය ගත කරන්න. Listen to it once again. නැවත වතාවක් සවන් දෙන්න ඒකට. I am reading this book just to pass the time. Well, now let's come to the other one. අපි යමු ඊළඟ එකට. Time is up. වෙලාව ඉවරයි. කාලය ගත වෙලා. Time is up. කාලය ගත වෙලා. Time is up. Let's finish the class now. කාලය ගත වෙලා. අපි දැන් පන්තිය නතර කරමු. කාලය ගත වෙලා අපි දැන් පන්තිය නතර කරමු. Time is up. Let's finish the class now. එහෙමනම් time is up
time is up කියන්නේ කාලය ගත වෙලා. time is up කියන්නේ කාලය ගත වෙලා ඉවරයි කියලා කියන්නේ වෙලාව ඉවරයි. අපි දැන් පන්තිය නතර කරමු. Let's finish the class now. Let's අපි let us කියන එක තමයි ඒක කතාවේදී දෙන අපි කියන්නේ let's කියලා finish අවසන් කරමු the class now. පන්තිය දැන් අපි දැන් පන්තිය අවසන් කරමු නැත්නම් නතර කරමු. Time is up. Let's finish the class now. කාලය අවසానයි අපි දැන් පන්තිය නතර කරමු. Time is up. Let's finish the class now. Listen to it again. සවන් දෙන්න ඒට නැවත වතාවක්. Time is up. Let's finish the class now. Once upon a time. එකමත් එක කාලයක Once upon a time. ඔබ දන්නවා කතන්දරයක් ආරම්භ කරන විට එකෝමත් එක කාලයක කියලා පටන් ගන්නවා. ඉතින් එහෙම කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ once upon a time. Once upon a time. එකමත් එක කාලයක. ඉතින් අපි කතන්දරයක් පටන් ගන්නකොට ඊට පස්සේ ඔන්න ඔබට දැන් තේරුම් ගන්නත් පුළුවන් කතාවක් කියන්නත් පුළුවන් කෙනෙකුට මේ විදිහට ආරම්භ කරලා. අපි සවන් දෙමු වාක්‍යයට. Once upon a time, there lived in a far-off country a beautiful princess. එකමත් එක කාලයක ඈත දුරු රටක ලස්සන කුමාරිකාවක් වාසය කළා. Once upon a time, there lived in a far-off country a beautiful princess. Once upon a time එකමත් එක කාලයක there lived වාසය කළා එහි වාසය කළා in a far off country ඈත රටක එහෙම නැත්නම් දුරු රටක කියලා කියන්නේ. Once upon a time there lived in a far off country a beautiful princess. A beautiful princess කියන්නේ ලස්සන කුමාරිකාවක්. කුමාරයාට කියනවා prince කියලා. ඒක princess උන ගමන් කුමාරිකාව බවට පත් වෙනවා. එහෙනම් නැවත වතාවක් වාක්‍යයට සවන් දෙන්න. Once upon a time, there lived in a far-off country a beautiful princess. එකමත් එක කාලයක ඈත දුරු රටක ලස්සන කුමාරිකාවක් වාසය කළා. Once upon a time, there lived in a far-off country a beautiful princess. හොඳයි. ඊළඟ ෆ්‍රේස් එක ඉගෙන ගමු time යෙදෙන. In the nick of time. නියම වෙලාවට. හරියටම වෙලාවට. In the nick of time. In the nick of time. බලන්න වාක්‍යය. I was there in the nick of time and saved the child from drowning. මම නියම වෙලාවට එතන සිටි අතර ළමයා දියේ ගිලී මිය යාමට පෙර බේරා ගතිමි. I was there in the nick of time and saved the child from drowning. මම නියම වෙලාවට එතන සිටි අතර ළමයා දියේ ගිලී මිය යාමට පෙර බේරා ගතිමි. I was there in the nick of time and saved the child from drowning. I was there. මම හිටියා. මම was හිටියා there. එහි in the nick of time. නියම වෙලාවට. හරියටම වෙලාවට මම එතන හිටියා. I was there in the nick of time and එහෙම ඉඳපු නිසා saved the child from drowning. save කියන්නේ බේර ගන්නවට. saved බේර ගත්තා the child ළමයව from drowning. drown කියන්නේ දියේ ගිලෙනවට. drowning කියන්නේ ගිලීමෙන් බේර ගත්තා. එහෙනම් නැවත වතාවක් අපි සවන් දෙමු වාක්‍යයට. I was there in the nick of time and saved the child from drowning. මම නියම වෙලාවට එතන සිටි අතර ළමයා දියේ ගිලී මිය යාමට පෙර බේරා ගතිමි. I was there in the nick of time and saved the child from drowning. නැවතත් සවන් දෙන්න වාක්‍යයට. I was there in the nick of time and saved the child from drowning. මේ බලන්න ඊළඟ අවස්ථාව time යෙදෙන. Bide one's time. කෙනෙකුගේ සුදුසු අවස්ථාව එනතෙක් බලා සිටිනවා. Bide one's time. කෙනෙක් සුදුසු අවස්ථාව එළඹෙන තුරු එනකම් බලන් ඉන්නවා. Bide one's time. Bide one's time. Bide one's time. මේ once කියන එක වෙනුවට my, your, our, his ඔය වගේ අයිතිය දැක්වෙන pronoun එක සර්වනාම පදයක් යොදා ගන්න පුළුවන්. Bide one's time. එහෙනම් බලමු උදාහරණ වාක්‍යය. I am biding my time till he makes the slightest mistake.
ඔහු සුළු වරදක් හෝ කරනතුරු මම නියම අවස්ථාවෙන් තුරු බලා සිටිමි. I am biding my time till he makes the slightest mistake. එයා සුළු හෝ වරදක් කරනතුරු තමයි මම බලන් ඉන්නේ. ඒක තමයි මට අවශ්‍ය අල්ලගන්න අවශ්‍ය වෙලාව. එහෙමනම් අපි බලමු නැවතත් වාක්‍යයට සවන් දීලා. I am biding my time till he makes the slightest mistake. හරි. I am biding my time. මම බලාගෙන ඉන්නේ වෙලාව එනකම්. till තුරු. He makes the slightest mistake. ඔහු makes the slightest mistake. පුංචිම පුංචි හරි වැරද්දක් එයා කරනතුරු තමයි මම මේ බලාගෙන ඉන්නේ. මට අවශ්‍ය අන්නේ අවස්ථාව අල්ලගන්න. දැන් එයා කියනවා කෙනෙක් මගේ අතින් කවදාවත් වැරදි වෙන්නේ නැහැ. මම වැරදි කරලත් නැහැ. අන්න මම දැන් බලාගෙන ඉන්නේ. I am biding my time till he makes the slightest mistake. till කියන්නේ තුරු. he makes ඔහු කරනතුරු the slightest mistake. I am biding my time till he makes the slightest mistake. පුංචිම පුංචි හරි සුළුම සුළු හරි වරදක් කරනතුරු තමයි මම මේ ඒ අවස්ථාව වෙනකන් බලාගෙන සිටින්නේ. හොඳයි. අපි එමු ඊළඟ අවස්ථාවට. Have a good time. විනෝද වෙනවා. සාර්ථක ලෙස යමක් කරගෙන යනවා. Have a good time. විනෝද වෙනවා. එහෙම නැත්නම් සාර්ථකව යමක් කරගෙන යනවාට කියනවා Have a good time. have a good time කියලා. මේ බලන්න වාක්‍යය. They are having a good time at the party. ඔවුන් සාදයේ විනෝද වෙමින් සිටිති. They are having a good time at the party. ඔවුන් සාදයේ විනෝද වෙමින් සිටිති. They are having a good time at the party. They are having a good time at the party. They are having a good time at the party. they කියන්නේ ඔවුන් are having ගත කරමින් ඉන්නවා a good time. හොඳ කාලයක් කියන්නේ විනෝදයෙන් ඉන්නවා at the party සාදයේ. ඔහු සාදයේ විනෝද වෙමින් සිටිති. They are having a good time at the party. කියන එක. හොඳයි. එහෙනම් නැවත වතාවක් සවන් දෙන්න වාක්‍යයට. They are having a good time at the party. ඔවුන් සාදයේ විනෝද වෙමින් සිටී. They are having a good time at the party. මේ බලන්න ඊළඟ අවස්ථාව. Have a bad time. නරක. එහෙම නැත්නම් අසාර්ථකව කාලය ගත කරමින් ඉන්නවා. Have a bad time. අපි බලමු උදාහරණ වාක්‍යයට සවන් දීලා. The farmers in Sri Lanka are having a bad time as their cultivations are affected by a severe drought. ශ්‍රී ලංකාවේ ගොවීන්ගේ වගාවන්ට දැඩි නියඟයක් බලපා ඇති නිසා ඔහු නරක කාලයක් ගත කරමින් සිටී. The farmers in Sri Lanka are having a bad time as their cultivations are affected by a severe drought. ශ්‍රී ලංකාවේ ගොවීන්ගේ වගාවන්ට දැඩි නියඟයක් බලපා ඇති නිසා ඔහු නරක කාලයක් ගත කරමින් සිටිති. The farmers in Sri Lanka are having a bad time as their cultivations are affected by a severe drought. Have a bad time. The farmers in Sri Lanka. Sri Lankaවේ ගොවීන්. The farmers in Sri Lanka are having a bad time. නරක කාලයක් ගත කරමින් ඉන්නේ as කියන්නේ නිසා කියලා කියන්න. As their cultivations ඔවුන්ගේ වගාවන් are affected. Affected කියන්නේ මොකක් හරි දෙයකට බලපෑමකට ලක් වෙලා. Are affected by a severe drought. Severe drought කියන්නේ දරුණු දැඩි නියඟය. Drought කියන්නේ නියඟය. A severe drought කියන්නේ දැඩි නියඟයක් කියලා කියන්න. එහෙනම් affected by a severe drought කියන්නේ දැඩි නියඟයක් බලපා ඇති නිසා as their cultivations ඔවුන්ගේ වගාවන්ට are affected by a severe drought දරුණු එහෙම නැත්නම් දැඩි නියඟයක් බලපා ඇති නිසා the farmers in Sri Lanka ශ්‍රී ලංකාවේ ගොවියන් are having a bad time නරක අසාර්ථක කාලයක් ගත කරමින් සිටී. The farmers in Sri Lanka are having a bad time as their cultivations are affected by a severe drought. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදීත් මම ඔබට කාලය සම්බන්ධ තවත් විශේෂ ප්‍රකාශයන් කීපයක් තමයි ගෙනාවේ. මේවත් හොඳින් කියවලා හැකිනම් පොතක් අරගෙන මේවා සටහන් කරගෙන ඔබේ දෛනික ජීවිතයේදී
කතා බහට එකතු කරගන්න. එවිට ඔබේ කතාව සාර්ථකව ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්න ඔබට අවස්ථාව ලැබෙයි. එහෙමනම් අදත් සමුගන්නට මත්තෙන් මම ඔබෙන් ආදරයෙන් ඉල්ලා සිටිනවා ඔබ මගේ channel එකට තාමත් subscribe කළේ නැත්නම් ආදම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ වීඩියෝ ඔබේ යහළු ඉහෙලියන් අතර share කරගන්නත් අමතක කරන්න එපා. තවත් දෙයක්. මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වලට දාන්න. එය මේ පාඩම් මීටත් වඩා සාර්ථකව ඔබට ඉදිරිපත් කරන්න මට පිටිවහලක් යන බැවින්. එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.